ශයින් ටෙක් YouTube channel එකත් එක්ක ඇඳිලා ඉන්නේ. අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ මේ වගේ ඔයා ටයිප් කරගන්න වචනයකට මේ විදිහට gold text effect එකක් දාගන්නේ කොහොමද කියන එක මෙන්න මේ විදිහට ඔයා ටයිප් කරන වචනෙට මේ විදිහේ effect එක දාගන්නේ කොහොමද කියන එක තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මම මෙතන අලුතෙන් ડોකියුමන්ට් එකක් ක්‍රියේට් කරගන්නවා. ඔයා මෙතන ෆයිල් එක ගිහිල්ලා new කියන තැන ක්ලික් කරලා මේ විදිහට 1280 820 පික්සල් resolution එක 72 කියන ડોකියුමන්ට් එකක් ක්‍රියේට් කරගන්න. මම ක්‍රියේට් කරගත්ත නිසා දැන් මේ ක්‍රියේට් කියන බටන් එක බන්නේ. ඔයාලා එතන ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ මම කරන්නේ ඉස්සරහම මේ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකේ මෙතන තියෙන මේ ලොක් එක මෙතන ක්ලික් කරලා අයින් කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙතන මේ edit කියන එක ක්ලික් කරලා මේ ලිස්ට් එකෙන් තෝරගන්න මෙතන fill කියන එක. fill කියන එක තෝරගෙන මෙතන මේ ඔයා තෝරගන්න ඕනේ මේ black කියන එක මේ ලිස්ට් එකෙන් තෝරගන්න black කියන එක තෝරගෙන mode එක normal දාගන්න opacity එක 100ක් දාගෙන මෙතන okay කියන බටන් එක බලන්න. එතකොට මේ විදිහට තනිකර black වලින් background layer එක fill වෙයි. ඊට පස්සේ කරන්නේ ඊට පස්සේ තව වැදගත්ම ස්ටෙප් ටික තියෙන්නේ මේ gold color effect එක gold text effect එක ටිකක් අමාරුයි. ඔයාලා කරන්න තියෙන්නේ මම කියන ස්ටෙප් ටික ඒ විදිහටම කරන්න ඕනේ. මේ විදිහට අමාරු නම් ඔයාලා වීඩියෝ එක ස්ටොප් කරගෙන මේක බලාගෙන ඉගෙන ගන්න පුළුවන් වෙයි මම කියන විදිහටම කරොත්. ඊට පස්සේ මම මෙතන වචනයක් ටයිප් කරගන්නවා. ඔයාලට කැමති වචනයක් ටයිප් කරගන්න පුළුවන්. මම මෙතන මේ විදිහට වචනයක් ටයිප් කරගන්නවා. bold කියලා මෙතන මම ගත්ත ෆොන්ට් එක තමයි Times New Roman කියන එක. ඒක ඕන කෙනෙක්ගේ ගාව තියෙන ෆොන්ට් එකක්. ඒ නැත්නම් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් Google වලින්. මෙතන bold කියන එක තෝරන්න ඕනේ. size එක 355. මම මේ මගේ background layer ගාපෙන් මේක 355ක් ගත්තේ. ඔයාලා කැමති size එකක් ගන්න පුළුවන්. size එක මෙතනට බාධාවක් නෙවෙයි. ෆොන්ට් එකක් බාධාවක් නෙවෙයි. කැමති ෆොන්ට් එකක් ඔයාලට යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ keyboard එකේ control J එකෙන් වරන බලලා මේ text layer එක මම copy කරගන්නවා. දැන් මම කියනවා මෙතන gold original layer එක ඊට පස්සේ ඒකේ gold copy layer එක text layer වල copy එක ඊට පස්සේ මම කරන්නේ මෙතන next fx කියන එක බලලා gold copy කියන මාගේ copy layer එක set කරලා තියෙද්දි දැන් මේ gradient overlay කියන එක මේ විදිහට ක්ලික් කරනවා. ඔයාලට ස්රෝම් ගන්න ඕනේ. මෙතන gradient overlay set කරලා තියෙයි. ඊට පස්සේ මම කියන දේවල් ඒ විදිහටම ඔයා කරන්න. මෙතන ඔයා blend mode එක normal දාගන්න. opacity එක 100යි. gradient color එක මම මෙතන අවශ්‍ය color එක දාන්න තියෙනවා. මම කියලා දෙන්නම් මේ ඔයාලට කොහොමද මේ color එක දාගන්නේ කියන එක. ඉස්සරහම ඔයා කරන්න ඕනේ මෙතෙන්ට නමක් දෙන්න. නමක් දෙන්න gold කියලා කැමති නමක් දෙන්න gold කියලා. අපි කැමති නමක් කරමු මම gold එක කියලා දාගන්නම්. ඊට පස්සේ මෙතන ඔයා මේ color එක තෝරන්න. මේ ක්ලික් කරලා මෙතන මේ එන color වලින් ඔයා වෙනස් කරන්න මෙතන RGB කියන color එක විතරයි. R වල දාන්න ඕනේ 246ක්. G වලට 238ක්. B වලට 173ක්. මේක දාගෙන මම මෙතන OK කියන එක බලන්න. ඊට පස්සේ මෙතන මේ දෙවෙනි color එක ඒකවල මේ ක්ලික් කරලා එතනින් තෝරා ගන්න ඕනේ. ඒකටත් ඒ විදිහමයි මේ RGB කියන colors එක විතරයි ඔයාලට දාගන්න උනා කියන්නේ.
R වලට 193යි, G වලට 172යි, B වලට 82යි දාගෙන මේ විදිහටම දැන් ඕකේ කියන බටන් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මෙතන ඔයා කරන්න ඕනි අපි මෙතන නමක් දාගත්තා. ගෝල් 2 කියලා දාගෙන මෙතන ඔයා new කියන බටන් එක බලන්න. එතකොට මේ කලර් එක මේ ග්‍රේඩින් කලර් එක ඔයාගේ Photoshop එකේ සේව් වෙනවා. ආපහු අපිට මේක ඉස්සරහදී මේක පාවිච්චි කරන්න ඕනේ නිසා තමයි සේව් කරගන්න. දැන් new කියන බටන් එක බලලා මේ කලර් එක තමයි තියෙන්නේ. මේ අපි සේව් කරගත්ත එක මම මේ කලර් තමයි මම කලින් සේව් කරගත්ත කලර් මේ තියෙන්නේ දැන් සේව් කරගත්ත කලර් එක. ඊපස්සේ මෙතන ඕකේ කියන බටන් එක බලන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන bevel and emboss කියන එක මෙතනින් ඔයා ටික් එකක් දාගන්න. ඊට පස්සේ ඔයා මෙතන දාගන්න ඕනි ඔයා මෙතන තෝරගන්න ඕනි bevel and emboss කියන මෙතන මේක ටික් එකක් දාන්න. ඊට පස්සේ මෙතන ඔයා මම කියන දේවල් ටික ඒ විදිහටම කරන්න. මෙතන ස්ටයිල් එක ඉතින් තෝරන්න ඕනේ inner bevel කියන එක. ඊට පස්සේ මෙතන මේ ටෙක්නික් කියන එක ඔයා දාගන්න ඕනේ. chisel art කියන එක තෝරන්න දෙනින්. ඊට පස්සේ මෙතන depth එක 170ක් මෙතන දාගන්න. size එක ඔයා 42 දාගන්න මෙතන. මෙතන angle එක 90යි. ඊට පස්සේ මෙතන anti alias කියන එකට දාගන්න ටික් එකක්. ඊට පස්සේ මෙතන මේ close contour කියන තියෙන එකකින් ඔයා තෝරන්න ඕනේ මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මේ යටම තියෙන එක මෙන්න මේක උඩ ක්ලික් කරලා මේව කරගන්න. ඊට පස්සේ මෙතන highlight mode එකේ screen opacity එක 75යි. මෙතන multiply කියලා දාන්න shadow mode එක. මෙතන opacity එක 75යි. මෙතන color එක black දාගන්න. ඊට පස්සේ ඔයා මෙතන inner glow කියන එක ඔයා දාගන්න ඕනේ. එතන blend mode එක multiply කියලා දාගන්න. opacity එක 50යි. ඊට පස්සේ මෙතන color එක. එතන color එක ඔයා දාගන්න ඕනේ. මෙන්න මේක උඩ ක්ලික් කරලා දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට මෙතන RGB කියන කලර්ස් වලින් විතර වෙනස් කරන්න තියෙන්නේ. R වල 232යි, G වලට 128යි, B වලට 31යි. මේ දාගෙන තමයි ඕකේ කියන බටන් එක ඔයා ක්ලික් කරන්න. ඊපස්සේ මෙතන size එක 90ටක් තිබෙමින් අනිත් දේවල් මෙතන වෙනස් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ ඕකේ කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඔයාලට තේයි දැන් මෙන්න මේ විදිහට text අපි පාවිච්චි කරපු text මේ විදිහට gold color effect එකක් ඇවිල්ලා තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන මේ අපේ gold කියන original layer එක select කරගෙන එතන ඔයාලට පුළුවන් මෙතන effects කියන එකෙන් මේ විදිහට මෙතන ඔයා තෝරන්න stroke කියන එක මේ විදිහට and the B value to 31. Click OK to close the color picker. Finally, increase the size of the glow to somewhere between 50 and 60 pixels. At this point, we're done with our layer styles, so click OK to close the layers. හරි අපි ඊළඟ කරන්න ඕනේ මෙතන stroke එකක් දාගන්න යන්නේ අපි මෙන්න මේ
ටෙක්ස් වලට එළියෙන් මෙතන ඔයා තෝරන්න ඕනි ස්ට්‍රෝක් කියන එක. ඒක ටික් එකක් මෙහෙම දාගන්න. ඊට පස්සේ ඔයා මෙතන මේ සයිස් එක 9ක් දාගන්න. මේකේ පොසිෂන් එක ඔයා අවුට්සයිඩ් කෙනකින් තෝරන්න. ඊට පස්සේ බ්ලෙන්ඩ් මෝඩ් එක normal, opacity එක 60යි. ඊට පස්සේ මෙතන fill type එක ඔයා gradient කියලා දාගන්න. ඊට පස්සේ gradient color එක. මෙන්න මේකයි අපි කලින් සේව් කරගත්තා. මෙන්න මෙතනින් ඔයා මේක පල්ලෙහාට ගිහිල්ලා මේ විදිහට කලර් එක මෙන්න ඕකේ කියලා දාගන්න. කලින් සේව් කරන නම ඔයාලට මෙතනින් පේන්න තියෙයි. එතන ඊට පස්සේ එතන ඕකේ කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ මෙතන ස්ටයිල් එක අනිවාර්යෙන් දාන්න ඕනි. රිෆ්ලෙක්ටඩ් කියන එක. ඊට පස්සේ මෙතන අංශක 90යි. ඊට පස්සේ ඔයා කරන්න ඕනි bevel and emboss කියන එක මෙතනින් මා තෝරන්න ඕනි. මේක තෝරද්දි මෙතන අපි bevel and emboss කියන එක දාගන්නේ මේ stroke කියන එකට. ඔයා මෙතනින් තෝරන්න ඕනි stroke emboss කියන එක. ඊට පස්සේ මෙතන ටෙක්නික් එක ඔයා තෝරන්න. මෙතන precision heart කියන එක depth එක 170යි. මෙතන සයිස් එක ස්ට්‍රෝක් එක දාගත්ත 9 ඒකටම 9 මෙතන දාගන්නවා. මෙතන ඇන්ගල් එක අංශක 120යි. ඒක ටයිප් කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ use global light කියන ඒවා දාගන්න. ඊට පස්සේ මෙතන ආපහු anti arise කියන එකට ටික් එකක් දාගන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන gloss contour කියන එක මෙතන ඔයා කලින් තෝරපු එකම මෙන්න මෙතන උඩ ක්ලික් කරලා තෝරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන මේ bevel and emboss කියන ක්ලික් කරාම මෙතන පල්ලෙහාට මෙතන contour කියන එකට ටික් එකක් මේ විදිහට දාගන්න. ඊට පස්සේ මෙතන highlight mode එක screen කියලා දාගන්න. එතන shadow mode එක multiply ඉතින් තෝරන්න පුළුවන් list එකෙන් multiply කරලා ඊට පස්සේ මෙතන color එක එතන black තෝරන්න මේ විදිහට. ඊට පස්සේ opacity එක 75. ඊළඟට ගන්න තියෙන්නේ මෙතන ඔයා මේ list එකෙන් තෝරන්න ඕනේ මෙන්න මේ outer glow කියන එක මේ විදිහට. මේක උඩ ක්ලික් කරලා එතන glow එකක් දාගන්න යන්නේකට screen කියන එක මෙතන තෝරන්න blend mode එක. opacity එක 40ක් දාන්න 100. මේක බිඳුවයි. ඊට පස්සේ මේ color එක. ඊළඟ වැදගත් දේ තමයි color එක. මෙතන ඔයා දාගන්න ඕනේ ඒක ක්ලික් කරලා මෙතන තෝරා ගන්න ඕනේ මෙතන RGB කියන color තුන විතරයි වෙනස්කම් තියෙන. R වලට 232ක්, G වලට 128ක්, B වලට 30ක් දාන්න. මේ විදිහේ color එකක් තෝරාගෙන මෙතන OK කියන බටන් එක දාගන්න. ඊට පස්සේ මෙතන ටෙක්නික් කියන software. ඊට පස්සේ මෙතන size එක ඔයා 50යි 60යි අතර දාගන්න. මම 50 කියන එක දාගත්තා. ඊට පස්සේ එහෙම දාගෙන මේ විදිහට මෙතන OK කියන බටන් එක ප්‍රෙස් කරන්න. එතකොට මේ විදිහට තියෙයි. එතන චුටි ප්‍රශ්නයක් තියෙනවා වගේ අපේ ස්ට්‍රෝක් එකේ ග්ලෝ එකේ කලර් එක සාමාන්‍ය තියෙන ප්‍රශ්නේ. Style dialog box. All that's left to do now is add some sparkles. We'll add them on their own separate layer.
ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන ඕකේ කියන බටන් එක මේ විදිහට ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේන්න තියෙන මෙන්න මේ විදිහට gold color text effect එක පොඩ්ඩක් මේක මම කරලා පෙන්නන්න. මේ විදිහට ඔයාලට පේන්න තියෙන්නේ gold color text effect එක මේ විදිහට මේ විදිහට පේන්න තියෙන්නේ. මෙතන ඔයාලට ටිකක් වෙනස් දෙයක් මේක පාවිච්චි කරලා කරගන්න පුළුවන්. අපි ඉස්සරවම කරේ මෙන්න මෙතන gold copy කියන layer එකට text layer එකේ copy layer එකට මේ විදිහට bevel and emboss inner glow gradient overlay කියන විදිහ අපි ඒ step ටික තමයි කරේ. මෙතන මේ gradient overlay කියන එකට ඔයාලට වෙනස් කලර් දාගෙන වෙනස් විදිහේ දෙයක් gold කලර් නැති වෙන්න දෙයක් කරගන්න පුළුවන් වෙන ඔප්ෂන් එකක් ඔයාලට තියෙනවා. මේ වගේ මෙතන දේවල් යන්නේ emboss කියන එකේ මෙතන depth කියන එක වෙනස් කර මේ size කියන එක වෙනස් කර ඔයාලට වෙනස් විදිහේ text effect මේ ක්‍රමයෙන්ම අලුතින් හදාන්න පුළුවන්. ඒකේ වාසියක් මේක තියෙනවා. ඔයාලා මේක පුරුදු වුණාට පස්සේ ඒ විදිහට කැමති විදිහේ දේවල් කරන්න පුළුවන්. ඒකයි මේකේ තියෙන වාසිය. මේ වගේම තවත් Photoshop වීඩියෝ එකකින් මම සියලු දාන්න සුබ දවසක්.